මගේ ආදරණීය යාළුවෝ ඔයාලා හැමෝටම ඔන්න channel ශ්‍රී අදත් අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට ආවා. වීඩියෝ එකට යන්න කලින් මම හිතන දෙයක් ඔයාලට කියන්න ඕනේ කියලා. තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් වෙන්න පුළුවන්. පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් icon එක ක්ලික් කරලා සහයෝගයක් දෙන්න. ඒ වගේම පැත්තෙන් තියෙන bell icon එකත් ක්ලික් කරලා තියාගත්තොත් මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ ඔයාලට ඉක්මනින් බලා ගන්න notification එකක් එන්න ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ අලුත්ම දෙයක් තමයි. ඉතින් අදත් තරංග ආවේ අලුත්ම දෙයක් තමයි. බලමු අද මොකක්ද අරගෙන ආවේ කියලා. ඉතින් අද අරගෙන ආවේ දුරකථනය හා සමග සම්බන්ධ කළ හැකි ගොඩක්ම වැදගත් වටිනාම Bluetooth එකක unboxing and review වීඩියෝ එකක්. ඉතින් මම ඉක්මනින්ම මේ පැක් එක ඕපන් කරන්නම්. මේ විදිහට තමයි මේ පැක් එක මට ඇවිල්ලා තියෙන්නේ eBay එකෙන්. ඉතින් දැන් මම ඕපන් කරලා තියන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක මට ආවේ. අපි ඉතින් කාර්ය බහුලව වැඩ කරන අයට දුරකථනය පාවිච්චි කරද්දී මේ වගේ Bluetooth එකක් ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. මොකද අපිට දුරකථනයට ලැබෙන ඇමතුම් ලබා ගැනීමටත් කතා කරන විට දුරකථනය නොමැතිව ඒ සංවාදවල යෙදීමට ඒ වගේම ඒ ඇමතුම් විසන්ධි කරන්න ශබ්දය අඩු වැඩි කරගන්න වගේ මේ හැම දෙයක්ම මේ Bluetooth එකෙන් අපිට කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම මේ box එක open කරන්න යන්නේ. මෙන්න මේ විදිහට තමයි මේක pack වෙලා ඇවිල්ලා තියෙන්නේ. කියනවා මෙතන විස්තර දාලා මේ box එකේ මේකේ විස්තර මෙහෙම ලියලා තියෙනවා. ඔයාලට පැහැදිලි නැතුව ඇති. මෙන්න මෙතන තියෙනවා speaker මිලිමීටර් 10යි sensitive තියෙනවා 110යි + 3 CB කියලා independence තියෙනවා 16ක් frequency response තියෙනවා මෙන්න මේ විදිහට 18යි 20යි ඔන්නෝම තියෙනවා. ඊට පස්සේ Bluetooth version එක V5 play time එක 4-5 hours. ඉතින් මේක අපිට use කරන්න පුළුවන් පැය 4-5ක්. ඉතින් මෙතන වෙනත් භාෂාවකින් මෙතන දාලා තිනවා. ඊට පස්සේ මෙතනත් තියෙන්නේ ඒකම තමයි. මෙතනත් තියෙන්නේ වෙනත් භාෂාවකින්. ඉතින් මෙතන extra bass sound neo sound different කියලා තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහටත් මෙතන පෙන්නනවා අපිට මෙතනින් පෙන්නන ධන ඍණ ඒ වගේම open කරන්න තියෙන එක තමයි මෙතන තියෙන්නේ. මෙතන තියෙනවා multi function button කියලා. ඉතින් inspire BT extra bass කියලා තමයි මේක තියෙන්නේ. ඉතින් හරි මම මේක open කරන්නම් මේ විදිහට. මම හිතන්නේ මේ විදිහට එළියට ගන්නයි තියනවා ඇත්තේ. මෙන්න මේ විදිහට තමයි මේක ගන්න තියෙන්නේ. මේ පැත්තේ මොකුත් සඳහන් කරලා නැහැ. මෙන්න මේ විදිහට ඕපන් කරන්න පුළුවන්. මෙතන තියෙනවා earbuds වලට සෙට් කරන්න එකක්. ඒ වගේම මේ අපිට හැඟ එකක් තියෙනවා. ඒ වගේම charger එකක් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. මේක අපිට USB cable එකක් විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක අපිට පුළුවන් USB එකකට සෙට් කරලා අපිට මේ Bluetooth එක charge කරගන්න පුළුවන්. ඒ වගේම එහෙම නැත්නම් charger head එකකට අපිට මේක සෙට් කරලා charge කරගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේක එන්නේ. ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අතරම හරිම ලස්සනයි හොරු පූටි. ඉතින් මෙතන තියෙනවා කෝල් ගන්න එක අපිට ගන්න ආන්සර් කරන්න පුළුවන්. කෝල් අඩු වැඩි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මේක දිස් වෙන්නේ. මේ විදිහට මේම අපිට අතේ රඳවගෙන යන්නත් පුළුවන්. මේ විදිහට අපිට අතේ රඳවගෙන යන්නත් පුළුවන්. ඒ වගේම කිසිම රෆ් ගතියක් නැහැ. හරිම සිනිඳුයි. ඉතින් මෙතනත් මේ විස්තර දාලා තියෙනවා made in China තමයි
මේ equipment එක. ඉතින් මෙතනින් දාලා තියෙනවා sound එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් අපිට call answer කරන්නත් cut කරන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට තමයි එන්නේ. ඊට පස්සේ අපිට මෙන්න මේ earbuds මේ පැකට් එකේ වැඩිපුර ඇවිල්ලා තියෙනවා මෙතන. ඒ වගේම අපිට තියෙන මෙන්න මේක අපිට හැං කරගන්න පුළුවන් මේ වයර් එක වැටෙන්නේ නැතුව මේ බ්ලූටූත් එක වැටෙන්නේ නැතුව අපිට අවශ්‍ය තැනකින් අපේ ඇඳුමකින් හැං කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි එකත් එළියට අරගෙන බලමු. මෙන්න මේ විදියට මේක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනට අපිට ඒක සෙට් කරගන්න පුළුවන්. ඉතින් මේක මේ වයර් එක අපිට ඕන තැනකට දාලා මේක සෙට් කරගන්න පුළුවන්. ඇඳුමේ ඕනම තැනකට. මේ බොක්ස් එකේ ඔයාලට තව කියන්න දෙයක් තියෙනවා. මෙන්න මෙතන තියෙනවා විස්තර ටිකක් දීලා ඔයාලට පේනවද කියලා දන්නේ නැහැ. මුලින්ම තියෙනවා දීලා press it to answer incoming calls. මෙතන තියෙනවා press කරන්නලු එන call answer කරන්න. ඊට පස්සේ තියෙනවා select song press to play. Pause. Select සින්දුවක් select කරලා press කරන්නලු නැත්නම් pause කරන්නලු. ඊට පස්සේ කියනවා double press for next. ඊළඟ එකට යන්න double දෙපාරක් ක්ලික් කරන්නලු. ඊට පස්සේ කියනවා triple press for previous එකට යන්න කලින් එකට යන්න තුන් පාරක් ක්ලික් කරන්නලු. ඊට පස්සේ මෙන්න මෙතනත් මේ විදිහට ඔයාලට විස්තර ටිකක් දීලා තියෙනවා. මට ඒක ඔයාලට මුලින්ම පෙන්නන්න බැරි වුණා. මෙන්න මේ විදිහට මම කියවන්න stable and strong bass. strong bass එකක් තියෙනවා කියලා තමයි කියන්නේ. ඊට පස්සේ stable and comfortable wearing. මේක අපිට හුඟක් පහසුවෙන් පළඳ ගන්න පුළුවන් කියලා තමයි මෙතනින් කියන්නේ. ඊට පස්සේ mini and ultra light weight. ඒ කියන්නේ මේක ගොඩක් බර නැහැ. බොහොම පහසුයි. අඩු weight එකක් තමයි තියෙනවා කියලා කියන්නේ. HD sound quality. sound quality එක HD තියෙනවා කියලා කියන්නේ. build and microphone අපිට build කරන්න පුළුවන්. ඒ වගේම latest V5 chip version එකක් තමයි තියෙන්නේ. latest V5 කියන එක. ඔන්න ඔය වගේ විස්තර ටිකක් තමයි මේකේ අපිට මේ විදිහට සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට මම කියන්නේ මේක මම ගෙන්න ගත්තේ eBay එකෙන්. මුලින් කිව්වා වගේම ඊට පහසු මිලකට මම ගෙන්න ගත්තා. ඔයාලට පුළුවන් මේ වගේ දෙයක් අවශ්‍ය නම් use කරන්න eBay එකෙන් ගෙන්න ගන්න. ඉතින් අපිට මේක charge කරන්න පුළුවන් මේ cable එක use කරලා. මම මේ විදිහට මගේ කම්පියුටර් එකට මේක ලැප් එකට මම මේ විදිහට සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මේකේ මෙන්න මෙතන තමයි තියෙන්නේ අපිට charge කරන්න තියෙන ඕපන් එක. මේ විදිහට ඕපන් කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට ඉන්ඩිකේට් කරනවා ලයිට් එකක්. පේනවද දන්නේ රතු පාට. මේ විදිහට රතු පාට ලයිට් එකක් ඉන්ඩිකේට් කරනවා මේක charge වෙනවා කියලා. ඊට පස්සේ මේක charge වෙලා ඉවරුණාට පස්සේ නිල් පාටින් ඉන්ඩිකේට් කරනවා. මෙන්න මෙතන ඔයාලට තව පේන ඇති තවත් ලයිට් එකක් තියෙනවා චූටි. ඒක නිල් පාටින් ඉන්ඩිකේට් කරනවා මේක charge වෙලා ඉවරුණාට පස්සේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා යම්කිසි දැනුමක් ලබා ගන්න ඇති කියලා. මේ වීඩියෝ එක හොඳ නම්
ලයික් එකක් දෙන්න. ඔයාගේ වටිනා අදහස් මේ වීඩියෝ එක පහතින් කමෙන්ට් කරන්න. ඒ වගේම තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. ඔයා මගේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට icon එක ක්ලික් කරලා සහයෝගයක් දෙන්න. ඒ වගේම එහා පැත්තෙන් තියෙන bell icon එකත් ක්ලික් කරලා තියාගත්තොත් මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න ඔයාට notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් අලුත් දේවල් අරගෙන හැමදාමත් ඔයාලා අතරට එන channel ශ්‍රී සමග රැඳිලා ඉන්න හැමදාමත් ඔයාලා හැමෝටම තාක්ෂණයෙන් දැනුමෙන් පිරුණු ලස්සන හෙට දවසක්